Ayubowan ඔයා මේ එකතු වෙලා ඉන්න මගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන නොමිලේ items ගෙන්නන්න පුළුවන් app එකක් ගැන. ඉතින් මේ app එකේ නම Playpointz. ඉතින් මේ app එක ගැන මම මේ විදිහේ channel එකේ videos 3ක් විතර කරලා තියෙනවා. ඉතින් මේ videos 3ෙන්ම ඇවිල්ලා තියෙන ප්‍රශ්න වලට උත්තර තමයි අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. මුලින්ම මතක තියාගන්න Playpointz කියන්නේ සල්ලි හොයන්න පුළුවන් app එකක් නෙමෙයි. ඉතින් ඒ වගේම ඔයාලට මේ app එකට කිසිම මුදලක් invest කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සරලව කිව්වොත් මේ app එකේ තියෙන්නේ ප්‍රශ්න. ඉතින් මේ ප්‍රශ්න වලට උත්තර දුන්නාම ඔයාලට points ගාණක් එකතු වෙනවා. ඒ points ටික එකතු වුණාන් පස්සේ අදාළ points ගාන item එකට අවශ්‍ය points ගාන එකතු වුණාන් පස්සේ ඔයාලට පුළුවන් ඒකේ තියෙන ඕනම item එක redeem කරන්න. ඔයා අදාළ time එකට ගිහිල්ලා තමයි මේක order එක දාන්න ඕනේ. ඉතින් වෙලාව ගැන හරියට සැලකිලිමත් වෙන්න ඕනේ. මේකෙදි නොමිලේ item එකක් ගෙන්නන්න අවශ්‍ය නම් කලින් videos වලට අහලා තිබුණා මේකේ shipping දාන්න කොහොමද? ඒ වගේම password එකකින් ඉස්සරහට යන්න බෑ. email එකට OTP එක එන්නේ නැහැ. ඒ වගේ ගොඩක් ප්‍රශ්න තිබුණා. හැම ප්‍රශ්නයකටම උත්තර අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙනවා. සමහරව අහලා තිබුණා මේ app එක මේ විදිහට නිකන් items දෙන්න මේගොල්ලන්ට සල්ලි ලැබෙන ක්‍රමවේදය මොකක්ද කියලා. ඉතින් මේගොල්ලන්ට සල්ලි ලැබෙන්නේ මේ app එකේ තැනින් තැන තියෙන ads අන්නේ ads වලින් තමයි මේගොල්ලන්ට සල්ලි ලැබෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ Play Store එකෙන් download කරාමත් මේගොල්ලන්ට ගාණක් යනවා Play Store එක හරහා. ඉතින් ඒ විදිහට තමයි මේගොල්ලෝ මේ app එක හරහා මුදල් උපයන්නේ. ඉතින් වීඩියෝ කරන්න ඉස්සලා මතක් කරනවා ඔයා තම channel එක subscribe කරලා නැත්නම් පහතින් තියෙන කළු පාට subscribe button එක click කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලට කැමති නම් පුළුවන් කලින් videos ටිකත් බලන්න Playpointz ගැන කරපු. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු අද වීඩියෝ එකට. ඉතින් පල්ලා description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයා Playpointz app එක install කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් Play Store එක හරහා වුණත් install කරගන්න. ඉතින් install කරාන් පස්සේ Playpointz එකේ interface එක මේ විදිහට තමයි පෙන්නන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට account එකක් තියෙනවා නම් මේ username එක, email එක, password දාලා ඔයගොල්ලෝ log වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට account එකක් නැත්නම් මෙතන create one button එක click කරන්න. ඊට පස්සේ මෙතනදී first name එකක් දාන්න. first name එකට ඔයගොල්ලෝ නමේ පළවෙනි කොටස දාන්න. ඊට පස්සේ last name එකට ඔයගොල්ලෝගේ නමේ දෙවෙනි කොටස දාන්න. ඊට පස්සේ මෙතන user name එකක් හදා ගන්න තියෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට කැමති විදිහකට user name එක හදන්න ඉලක්කම් ටිකක් දාලා ඊට පස්සේ next button එක click කරන්න. ඊට පස්සේ මෙතනට ඔයගොල්ලෝගේ වැඩ කරන email එකක් දාන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතන email දැම්මන් පස්සේ සමහරලාට සමහර email support කරන්නේ නැහැ. එහෙම වුණොත් එහෙම ඔයගොල්ලෝ වෙන email එකක් දාලා ආයෙ try කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ වෙන account එකක් කලින් හදලා තියෙනවා නම් Playpointz ඒ email එකෙන් නැවත account හදන්න බෑ. ඉතින් මම මෙතන මේ විදිහට email එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මෙතන mail දාලා next button එක click කරනවා. password එක add කරන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ ඉලක්කම් හරි අකුරු හරි 6ක password එක add කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට capital simple ඔක්කොම දාලා password එක add කරනවා. ඊට පස්සේ මම මේක මේ විදිහට copy කරලා ඉවර වෙලා මෙතනින් confirm password කියන තැනින් paste කරනවා. මෙතනදී confirm password එක දාද්දි password එක දාපු තැන තියෙන password එකට වැඩි ඉලක්කමක් හරි මාරුනොත් එහෙම ඔයගොල්ලෝ password එක add කරගන්න වෙන්නේ නැහැ. මෙතනදී තමයි ගොඩක් කට්ටිය වරද්දන්නේ. ඒක නිසා මතක ඇතුව මෙතන උඩ දාපු password එක ඒ විදිහටම confirm password එක දාන්න. ඊට පස්සේ දාලා ඉවරලා sign up button එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ email එකට OTP එකක් එයි. මෙතන account එකේ යද්දි අනිවාර්යෙන් OTP එක එයි. එතකොට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනට OTP එක add කරගන්න එක. ඉතින් මට මේ දැන් OTP එක ආවා. ඉතින් මම මේ විදිහට OTP එක add කරගන්නවා. ඊට පස්සේ මම continue button එක click කරනවා. ඊට පස්සේ මේ විදිහට මගේ account එක හැදුනා. ඉතින් පළවෙනියටම account එක හදපු නිසා claim button එක click කරන්න. එතකොට ඔයාලට points 5ක් ලැබෙනවා. ඉතින් account එක හදාගත්තු ගමන් මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන පළවෙනියට මේ open වෙන page එක හරියට නිකන් Facebook වගේ. ඕන කෙනෙක්ට මෙතන post දාන්න පුළුවන්. ඒ post මෙතන ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. ඒවට like කරන්න පුළුවන්. ඒ වගේම ඒවට reply කරන්න පුළුවන්. මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ page එක නම් ලොකු වටිනාකමක් නැහැ. ඊට පස්සේ තමයි ගොඩක් වැදගත් page එක තියෙන්නේ. මෙතන තියෙන දෙවෙනියට play කියලා button එක. අන්න ඒකට යන්න. එතකොට ඔයගොල්ලන්ට මෙතන games ගොඩක් පෙන්නනවා. උඩින්ම තියෙනවා quiz game එක. ඒකෙදි තියෙන ඔයගොල්ලන්ට ප්‍රශ්න වලට උත්තර ලියන්න. ඒ වගේ තව පොඩි games ගණනාවම තියෙනවා. අන්නේ games වලට ඔයගොල්ලෝ participate කරාන් පස්සේ ඔයගොල්ලෝ win කරොත් එහෙම ඔයගොල්ලන්ට points ගන්න මෙතන up වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් quiz game එකට ගියාන් පස්සේ මේ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් quiz game එකට යද්දිම ඔයගොල්ලන්ට පේනවා ඇඩ් එකක් ආවා. මෙන්න මේ වගේ ඇඩ් වලින් තමයි මේගොල්ලන්ට මුදල් එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මට account එකට points 3ක් ලැබුණා. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට ප්‍රශ්න වැරදුනොත් points ටික අඩු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රශ්න හරි ගියොත් points වැඩි වෙනවා. ඉතින් මම මේ quiz වලට ගිහිල්ලා දැන් මගේ මේ විදිහේ points balance එක 7ක් තියෙනවා. ඊට පස්සේ මම මේ පොඩි game එකක් play කරලා පෙන්නන්නම්.
ඉතින් ලෝඩ් වුණාට පස්සේ මේ විදිහට ගේම් එක බලා ගන්න පුළුවන් සුපර් ෂුගර් කියලා ගේම් එක. ඉතින් මේකේ ප්ලේ බටන් එක මම මේ විදිහට ඔබනවා. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට පොඩි ගේම් එකක්. මෙන්න මේ වගේ පොඩි සෙල්ලමකින් අපිට පොයින්ට්ස් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මිනි ගේම්ස් ගණනාවක්ම තියෙනවා. ඉතින් ඒවා ප්ලේ කරලත් ඕගොල්ලන්ට පොයින්ට්ස් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ නිකන් ඔය පොඩි ගේම්ස් ප්ලේ කරනවට වැඩිය මේ වගේ ගේම් එකක් ප්ලේ කරලා ඒකෙන් පොයින්ට්ස් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන බටන් එක තමයි ස්ටෝර් බටන් එක. ඉතින් ඕගොල්ලෝ මේ විදිහට එකතු කරගන්න පොයින්ට්ස් වලින් අයිටම්ස් රිඩීම් කරන්න පුළුවන් මෙන්න මේ පේජ් එකෙන්. ඉතින් පේජ් එකට ගියාන් පස්සේ මේ වගේ විනර්ස්ලා පෙන්නන උඩින්ම මේ වගේ එක එක කට්ටිය ජයග්‍රහණය කරපු අයිටම්ස් මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ මෙතන තියෙනවා කැටගරිස්. මේ කැටගරිස් වලින් ඕගොල්ලන්ට අයිටම් රිඩීම් කරන්න පුළුවන්. මේ කැටගරි එකක් එබුවෙන් පස්සේ ඕගොල්ලන්ට ඒ කැටගරි එකට තියෙන අයිටම්ස් මෙතනින් බලා ගන්න පුළුවන්. all items කියන එක දාලා ඔයගොල්ලන්ට පෙන්නන්න. මෙතනින් ගොඩක් වටිනා items මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ තියෙනවා අපේ items ටික. මෙතනින් පළවෙනිටම තියෙන එක ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩි key tag එකක්. මේක ගන්න ඔයගොල්ලන්ට points 750ක් ඕනේ. ඉතින් මේකේ waiting කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති උඩින් පෙන්නනවා. ඒ කියන්නේ මේක waiting item එකක්. ඒ කියන්නේ මේක ඉස්සරහට තමයි එන්න තියෙන්නේ. ඉතින් මේක එන්නේ තව දවස් 28කින්. දවස් 28යි පැය එකකින්. ඉතින් ඔයගොල්ලෝ මේ කාලේ මැනලා කියන්නේ තව දවස් 28කට කාලේ මැනලා ඉවර වෙලා ඒක අදාළ දිනේ ලකුණු කරගෙන ඉවරලා ඔයගොල්ලෝ පුළුවන් අයිටම් එක ඕඩර් කරන්න. ඉතින් ඊට පස්සේ තියෙනවා ටේකන් කියලා එකක්. මේක ටේකන්. ඒ කියන්නේ මේක අරගෙන ඊට පස්සේ මේ ඔක්කොම ටේකන්. ඒ කියන්නේ කට්ටිය වෙලාවටම අරගෙන තියෙනවා මේ අයිටම්ස් ටික. මේකත් waiting. මේකේ තව waiting එක. මේක points 50යි ගොඩක් අඩුයි. තව දවස් 4කින් මේක ඇක්ටිව් වෙනවා. එතකොට දවස් 4යි මේ පැය 3යි විනාඩි 26යි මේ තියෙන ටයිම් එක ගියන් පස්සේ මෙතන ඇක්ටිව් කියලා පෙන්නනවා. ඒ වෙලාවට ටග් ගාලා ඕගොල්ලෝ ගිහලා රිඩීම් කරලා ඕගොල්ලෝගේ ඇඩ්‍රස් එක දීලා නම්බර්ස් දීලා ඒ ටික කරන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට අයිටම් එක ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේක එබුවෙන් පස්සේ මෙතනින් රිඩීම් කියලා බටන් එකක් පෙන්නයි. අන්න ඒක එබුවෙන් පස්සේ ඕගොල්ලන්ට ඇඩ්‍රස් එකයි නම්බර් එක ඇඩ් කරන්න එනවා. ඉතින් ඒ දෙක ඇඩ් කරාන් පස්සේ ඕගොල්ලන්ට අයිටම් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ ටික ඉක්මනට ඇඩ් කරන්න ඕනේ. තප්පර 5න් වගේ ඇඩ් කරන්න ඕනේ. මොකද අනිත් කට්ටියත් මේ වෙලාවෙම ටග් ගාලා එක් කරන නිසා කරන කෙනාට තමයි මේ අයිටම් එක ලැබෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් අයිටම්ස් අපිට බලා ගන්න පුළුවන්. T800 ස්මාර්ට් වොච් එකක් තියෙනවා. ඒක points 5000යි. තව මේ වගේ নানা ප්‍රකාර ගොඩක් අයිටම්ස් තියෙනවා. මේ දවසින් දවස වෙනස් වෙනවා. ගොඩක් අයිටම්ස් ප්‍රමාණයක් අපිට මේ ඇප් එකේදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ඊළඟට connect කියලා බටන් එක. මෙතනදී තියෙන referral points. ඒ කියන්නේ ඔයාගේ referral link එක වෙන කෙනෙක්ට share කරාන් පස්සේ ඒක හරහා කවුරු හරි කෙනෙක් app එක download කරොත් එහෙම ඔයාලට points 10ක් ලැබෙනවා account එකට. ඉතින් මම ඕගොල්ලන්ට මගේ main account එක පෙන්නන්නම්. ඉතින් මේ තියෙන මගේ main account එක මට දවස් 135කින් log වෙන්න බැරි වෙලා තියෙනවා. ඒක නිසා මට points 135ක් out වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මගේ දැන් තියෙන points ගන්න 4247යි. මේ ඔක්කොම points ලැබිලා තියෙන්නේ මගේ videos බලලා app එක download කරපු කට්ටියගේ. ඉතින් ඔයගොල්ලෝ පේනවාද notification පස්සේ ඔයගොල්ලෝ පේනවාද notification 400 ගාණක් තියෙනවා. ඒ කියන්නේ මේ ඔක්කොම කට්ටිය join වෙච්ච කට්ටිය. මේ ඔයගොල්ලෝ පේනවා ඇතිනේ කොච්චර කට්ටියක් ඉන්නවද කියලා මගේ වීඩියෝ එක බලලා join වෙච්ච කට්ටිය. ඉතින් මගේ main account එකට ගියොත් එහෙම ඔයගොල්ලන්ට points 4247ක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් නම් මට ගොඩක් වටින දෙයක් order කරන්න පුළුවන්. මට මේකෙන් මේ earphone එක order කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන movie ticket එකක් තියෙනවා, charging එකක් තියෙනවා, charger එකක් තියෙනවා. ඊට පස්සේ තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේවෙන් ඕන එකක් මට ඕඩර් කරන්න පුළුවන් points ගන්න තියෙන නිසා. ඊට පස්සේ menu පැත්තේ නම් මේ වගේ දේවල් ටිකක් තියෙන delivery terms and conditions ඕගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ මෙතනින් profile එක බලන්න පුළුවන්. ඊට පස්සේ password එක change කරන්න පුළුවන්, support ගන්න පුළුවන්, about එක බලන්න පුළුවන් මේ app එකේ, private policies, terms and conditions. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට කැමති නම් log out වෙන්න පුළුවන්. ඉතින් ඔය දේවල් ටික තමයි මේ Playpointz app එක කතා කරන්න තියෙන්නේ. මතක තියාගන්න මේක කාලයත් එක්ක තියෙන සටනක්. අනිත් කෙනත් බලන්නේ ටග් ගාලා වෙලාවටම item එකක් order කරගන්න. ඉතින් ඔයා ඒ කෙනාට කලින් item එක order කරගත්තොත් ඔයාට පුළුවන් මේ item එක ඔයාගේ කරගන්න. ඉතින් ඔය වගේ සරල ක්‍රමවේදයකට තමයි මේක හරහා නොමිලේ ඔයගොල්ලන්ට items ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේකෙන් items ගෙන්නන විදි තේරෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ මොනවා හරි ප්‍රශ්න තිබුණොත් පහතින් comment එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහසුත් පහතින් comment කරන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් වෙනවා ඔයාගේ යාළුවෙක්ට share කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. හැමෝටම ජය වේවා.
I'm not for sure.